రైట్ థాంక్యూ హాయ్ భవన్ మే కామెడీ షో కథ అని ధాతు ప్రదర్శన ఎక్కువ తీయన తీయన తన వహిన ఎదా తీయండదు ఎదా వేస్తా అద అద ఆవ అదత్ వహిన కమన్న కమన్న అపి మే ఒక పోస్ట్ ఎక్క ఏమ దాలా అద అపి గోట గోగమ ఎనవా నో జోక్స్ కేలా కామెడీ గిగ్ ఎక్క అపి కర్నవా కివహమ మన సమహారే ఉం కథా కర్ల కేనా మే ఆ ఉబల దెన్ దెన్నే ඇයි උඹලට කලින් එන්න බැරි වුණාද? බල්ලවට ඌ මේ ඡන්දේ කාලේ ගෝටව කරේම තියාගෙන හිමිව දුවපු එක. ඒක ඒක බිම තිබ්බෙම නැහැ. ඌ මගෙන් අහනවා දැන් දෙන්න කියලා. යකෝ අපි මූට පිස්සු කියලා කිව්වේ උඹලා ඌව කරට ගන්නත් කලින්. අපි එදත් කිව්වා අපි අදත් කියනවා. ගෝටා පිස්සේ ගෝටා පිස්සේ ගෝටා පිස්සේ ගෝටා පිස්සේ ගෝටා පිස්සේ Thank you. නැ මං කියන්නේ හොඳයි එහෙම මිනිස්සු වෙනස් වෙන එක හොඳයි එහෙම යාව කරේ තියන් හිටියේ කට්ටිය දැන් මෙතන ඇවිල්ලා ගෝටා පිස්සෙක් කියලා කියන එක මරු ඒක නියමයි එහෙම මිනිස්සු ගොඩක් වෙනස් වෙලා තියෙනවා එක්කෙනෙක් දෙන්නෙක් නෙවෙයි සෑහෙන මිනිස්සු වෙනස් වෙලා තියෙනවා ඒ කියන්නේ කොච්චර වෙනස් වෙලා තියෙනවද කියනවනම් දැන් අපේ ගෙවල් පැත්තේ බෝතල් පත්‍රකාරයා පව වෙනස් වෙලා ඌ පව කෑ ගහන්න වෙන විදිහකට ඒ කියන්නේ මේ ළඟදී බෝතල් පත්‍රකාරයා යනවා බෝතල් පත්‍රේ ගෝ හෝම් ගෝටා බෝතල් පත්‍රේ ගෝ හෝම් ගෝටා එහෙම යන්නේ ඒක බස් කොන්දොස්තරල කොච්චර වෙනස් වෙලා තියෙනවද ඕගොල්ලන්ට හම්බුනද ඒ කියන්නේ මට හම්බුනා එකෙක් කියනවා මේ බොරල්ල පුංචිවල් බරදාර බෝගාන්දි කොට ගෝ හෝම් කොට ගෝ හෝම් කොට බොරල්ල පුංචිවල් බරදාර බෝගාන්දි කොට ගෝ හෝම් කොට ගෝ හෝම් කොට ඒ බස් ලෝඩ් කරන්නේ එහෙම ඒ ගානට වැඩේ ඇවිල්ලා තියෙනවා ඒ කියන්නේ වැඩි ඕනේ නැහැ කොටින්ම කියනවනම් අපේ ගෙදර ඉන්නවා මචං ගිරවෙක් රයිට් ගිරවෙක් ඉන්නවා ගිරව පවා පුරුදු වෙලා. ඒ කියන්නේ ගිරව දැන් කෑ ගහන්නෙත් ගෝ හෝම් ගෝටා ගෝ හෝම් ගෝටා ගෝ හෝම් ගෝටා. ඒ කියන්නේ මේ ළඟදී අපේ ගෙදර ආපු මගේ යාළුවෙක් ගිරවගෙන් අහලා මේ පෙත්තපත් කෑවද කියලා ගිරව කියනවා පෙත්තට බත් නෑ හුත්තෝ ගෝ හෝම් ගෝටා. ඉතින් බලපන් සත්තු පවා. ඒ කියන්නේ යන්තම් වචනයක් දෙකක් කතා කරන්න පුළුවන්. සත්තු පවා කියනවා ගෙදර ඵලයන් කියලා. ज्योतिपाल पोडक එහෙම තමයි මහින්ද කාලයකට වඩාගෙන නලෝනායම තමයි ඊට පස්සේ කාලෙක උඩ දාලා පයින් ගහන්නේ රයිට් ගණන් ගන්න එපා අපි එක්ක තරහ වෙන්න එපා ඔහොම තමයි දන්නේ බොඩ බොඩ ඩාම් වෙනවා ඩූම් වෙනවා මම මේ ජෝතිපාල මතක් වෙච්ච හින්ද කියන්නේ ජෝතිපාල කියන්නේ මම හරිම ආදරේ ගායකයෙක් මම එයාගේ සින්දු වලට බොහොම කැමතියි ඒ වගේ තව එක්කෙනෙක් තව ගුණදාස කපුගේ දෙන්නම් මැරිලා මම කියන්නේ හොඳ වෙලාවට මහින්ද රාජපක්ෂ ජනාධිපති වෙන්න කලින් ජෝති කපුගේ මැරුණේ මම ඒ දෙන්න එක අවුලකට නෙවෙයි ඒ දෙන්නට ආදරේ හින්ද කියන්නේ. ඒ කියන්නේ මහින්ද රාජපක්ෂ ජනාධිපති වෙනකොට ජෝති කපුගේ හිටියානම් ඒ දෙන්නත් අපි මීට කලින් ගරු කරපු සියලුම ආටිස්ලා වගේ මහින්දගේ සාටකේ එල්ලිලා මහින්දගේ ඔඩොක්කුවේ ලගලා මහින්ද වෙනුවෙන් සින්දු කියලා උගේ සින්දු ටික අපිට එපා කරලා චාටර් වෙලා තමයි ඉවර වෙන්නේ. කුජීත වෙලා ඉවර වෙන්නේ. ඒ කියන්නේ එහෙම වුණා නම් මේ පහුගිය දවස් කීපේ ඇතුලේ අරගල වන්දනාවේ ඇවිල්ලා පව් සමා කරගෙන රසිකයන්ගෙන් සමාව ඉල්ලලා හොට්ටු පෙරාගෙන අඬලා එහෙම ෆුල් චාටර් වෙන්න නියමිතව තිබුණා. ඒ හින්දා හොඳ වෙලාවට එහෙම තත්ත්වයක් උදා වෙන්න කලින් ඒ වගේ සමහර වටින මිනිස්සු මැරුණේ. ඉතුරු වෙලා හිටපේ උන් ටික අහු වුණා. රයිට් ඉතුරු වෙලා හිටපේ උන් අහු වුණා ජැක්සන්ලා රෝහන්ලා රෙවි ඕල්සේල්නේ අහු වුණේ මහින්ද ගඩොක්කේ කී දිනෙල් ලැග්ගද? ඒ ඔක්කොම අහු වුණා. හැබැයි දැන් ආපහු හැරලා එනවා. ආපහු හැරලා එනවා රසිකයන්ගෙන් සමාව ඉල්ලනවා. ඒක මරු මං කියන්නේ ඒකට අවස්ථාව දෙන්න ඕනේ ඕනම මිනිහෙකුට තමන්ගේ වැරදි නිවැරදි කරගෙන නිවැරදි පැත්තේ හිටගන්න අවස්ථාව දෙන්න ඕනේ පව් සමා කරගන්න අවස්ථාව දෙන්න ඕනේ පව් සමා කරගන්න අවස්ථාව දුන්නට ආයිසරයක් දෙකට නමලා උඹලට අරින්න එහෙම ඕකුන්ට අවස්ථාව දෙන්න එපා අන්න ඒක මතක තියාගනි මොකද මෙතන තියෙනවා ලොකු වැඩක් මෙතනදී පරාජයට පත් කරන්න ඕනේ රාජපක්ෂලව විතරක් නෙවෙයි මෙතනින් ඉවත් කරන්න ඕනේ රාජපක්ෂලව විතරක් නෙවෙයි රාජපක්ෂලට හොරකම් කර කර මේකේ වැජඹෙන්න
ඒ අවශ්‍ය කරන මතවාදය හදපු ඔය කලාකාර රිලා කටවල් වලින් ජප කරලා මිනිස්සුන්ගේ ඔළුවට රිංගවපු ඒ මජර මහින්ද චින්තනයත් එක හොඩේ තියලා පරාජයට පත් කරන්න ඕනේ. මොකද ඔය මේ රටට ආදරේ කියන එක තමයි මේ මොහොතේ තියෙන භයානකම බොරුව ඈ. ඒ කියන්නේ මට මේ අරගලය තුල ඉන්න යෝන් ගුණත් කැමරාවක් ඇල්ලුවාම මේ අපේ රටට ආදරේ හින්දා අපි ඇවිල්ලා තියෙන්නේ අපි අපේ රට රැක ගන්න ඕනේ කියනකොට මගේ ඇට දෙකත් එක්ක ඉරිවැටිලා යනවා. මොකද මහින්ද රාජපක්ෂගේ ඉඳන් විමල් වීරවංශ දක්වාත් ජැක්සන් ඇන්තනීගේ ඉඳන් අනුෂා දමයන්ති දක්වාත් කබ්‍රාල්ගේ ඉඳන් පාදනිය දක්වාත් සියලුම ආත්මාර්ථකාමී මූසලෝ ජනතාව ඉස්සරහට ඇවිල්ලා කිව්වේ මම මේ රටට ආදරේ කියලා. ඒ හින්දා ඔය ඕන එකෙකුට පව් සමා කරගන්න දීපල්ලා. හැබැයි ඊළඟ වටේදී උන් ආපහු සැරයක් ඇවිල්ලා මම මේ රටට ආදරේ කිය කිය පපුවට ගගහ තව කවුරු හරි පිල්ලියක් පස්සේ උඹලව දක්කන්න හදනකොට එදාට උන්ට පුක දෙන්න විතරක් ලෑස්ති වෙන්න එපා. රයිට් අපි මේ කතා කර කර හිටියේ කතා කරන්න පුළුවන් සත්තු ගැන නේද? හරි. ගීවව මයින තව කවුද කතා කරන්න පුළුවන් සත්තු? කපුටා කපුටාට කතා කරන්න බෑ පුතා ඌට සිංහලත් බෑ ඉංග්‍රීසිත් බෑ. අනික ඔය පවුල එකෙකුටවත් ප්‍රජාතන්ත්‍රවාදී කියලා කියන්න බෑනේ. එකෙකුටවත් බෑ ප්‍රජාතන්ත්‍රවාදී කියන්න. අර අන්තිමට ජනාධිපති කරපු කතාව මං අහගෙන හිටියා. ඒකේ ඌ තුම්පාරක් ප්‍රජාතන්ත්‍රවාදී කියලා කියන දන්දා තුම්පාරම කියන්නේ ප්‍රජාචන්ත්‍රවාදී කියලා. ඉතින් ප්‍රජාතන්ත්‍රවාදී කියලා එකක් මේ පවුල එකෙක්වත් දන්නේ නෑ. උන් දන්නේ ප්‍රජාතන්ත්‍රවාදය. ඒ කියන්නේ අපි පාරට බහගෙන උගුර ලේරහ වෙනකන් කෑගගහ ප්‍රජාතන්ත්‍රවාදී ඉල්ලුවට වැඩක් නෑ. උන් එහෙම එකක් දන්නේ නෑ මං. ඒ කියන්නේ මේක හරියට අර ජීවිතේට වෙල්ල වැහුම් කාලා නැති. ජීවිතේට වෙල්ල වැහුම් දැකලා නැති. ජීවිතේට වෙල්ල වැහුම් හදලා නැති එකෙකුගේ ගෙදෙට්ට ගිහිල්ලා ඒ අපිට වෙල්ල වැහුම් දියාන් කියලා ඉල්ලනවා වගේ. උන් ගේතුලේ කතා වෙනවා ඉතින්. ඒ මේ අරුන් අර වෙල්ල වැහුම් කියලා මොකද්ද බක්කක් ඉල්ලනවා මොනවද? හරි හරි අපි දන්නේ අපි දන්නේ එක හදලා දෙමු කියලා උන් හදාගෙන එනවා හොත්තරි පච්චම්. අපි කොච්චර ප්‍රජාතන්ත්‍රවාදී ඉල්ලුවත් මුංගෙන් අපිට හම්බෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදය. ඒක තමයි මේ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ රටක්ම එකතු වෙලා ගෝ හෝම් ගෝටා කියනකොට ඌ ඉඳලා අනිත් උන් ටික ඔක්කොම අයින් කරලා අලුත් කැබිනට් එක කියලා හොත්තරි පච්චමක් හදාගෙන ඇවිල්ලා අපිට කියනවා දැන් හරිනේ ප්‍රශ්නයක් නැහැනේ එන්න අපි එකතු වෙලා රට හදමු. මුංගෙන් කොච්චර ඉල්ලුවත් හම්බෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදය. මොකද ප්‍රජාතන්ත්‍රවාදය වෙනයි ප්‍රජාචන්ත්‍රවාදය වෙනයි. හරි අපි මේක පැහැදිලි කරගමු. දැන් උඹලා දන්නවනේ මොකද්ද ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ කියලා. ප්‍රජාතන්ත්‍රවාදය ප්‍රජාව විසින් පවත්වාගෙන යන පාලනය. ප්‍රජාතන්ත්‍රවාදය. එතකොට මොකද්ද ප්‍රජාචන්ත්‍රවාදය කියලා කියන්නේ? ප්‍රජාවට ඤං පචංගාමින් පවත්වාගෙන යන පාලනය. දැන් මේ අසරණ අහිංසක ගෝටා ආපු දවසේ ඉඳන් කරන්නේ ප්‍රජාවට ඤං පචංගාන එකනේ. උඹලා කල්පනා කරලා බලපන්. එයා හොඳට දන්නවා ඤං පචංගාන. ඒ කියන්නේ නිකන් හිතපංකෝ බා රටක තියෙන බලගතුම පුටුවේ මිනිහෙක්ව ගෙනල්ලා ඉඳනවා. රටේ තියෙන ලොකුම පුටුව. බලගතුම පුටුව. බලගතුම පුටුව ඌව ගෙනල්ලා ඉඳුවාම අනේ අයියෝනේ අයියෝ ගෙනත්තට අයියේ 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 හරියට අර පුංචි පන්තිවල ගෑනු ළමයි චූ කරන්න යනවා වගේ. ඒ තනියෙන් යන්නේ නෑනේ යාළුවෙකුත් ඕනේනේ. ඒ වගේ අයියෝ අයියයි. ඊට පස්සේ දැන් කොහොමරි අයියව ගෙනල්ලා දුන්නා. අයියව ගෙනල්ලා දුන්නම අයියේ මට අයියගේ තුනෙන් දෙකක් ඕනේ කියලා ඊළඟට තුනෙන් දෙකක් ඉල්ලලා ජම්පචන් ගානවා. කොහොම හරි ඉතින් අයියා දන්න දහංගට දාලා ඩීල් දාලා මිනිස්සු අන්දලා රවට්ටල කරලා තුනෙන් දෙකක් දුන්නා. තුනෙන් දෙකක් දීලා අයියා යන්න හැරනකොට මූ කියනවා අයියේ එතකොට 20 අනේ 20 නතුව නම් බෑ කියලා ජම්පචන් ගානවා. ඒත් ඉවර වෙන්නේ නැහැ. ඒත් ඉවර වෙන්නේ ඊට පස්සේ කොහොමද දන්න දහංගට දාලා 20 කුත් දෙනවා. ඒත් ඉවර නෑ ජම්පචන් ගෑ. ඊට පස්සේ ඉතින් බලන්න ඕනේ මෙතන කොරෝනා ඩොලරුත් නෑ. ඒ මදිවට මේ ඉන්න එක වේසිගේ පුතෙක්වත් මං කියන දෙයක් මත වාකට ගණන් ගන්නෙත් නෑ. ඒකමන මුම්මට ගෙදර යන්නලු ඥානක්කේ.
දැක්කද ගෝට දන ගන්නවා ඒකයි කියන්නේ මිනිස්සු මිනිස්සු එකතු වුණොත් ඕනම පකීර් කෙනෙක්ව දරගස්සන්න පුළුවන් ජය වේවා පුදුම පවුලක් අප්පම උන්නා පුදුම පවුලක් ඒ කියන්නේ දැන් දැන් මෙහෙමයි අපේ අපේ ගම්වල අපේ ගම්වලත් ඉන්නවා මේ එක පවුලේ සහෝදරයෝ 7-8 දෙනා ඉන්න ෆැමිලිස් සහෝදරයෝ 7-8 දෙනා ඉන්න පවුල් අපේ ගම්වලත් තියෙනවා ඒ කියන්නේ කොණ්ඩම් එකක් හොයාගන්න අමාරු ප්‍රශ්න තිබිලා තියෙන ඩීඒ රාජපක්ෂට ගිහින් නෙවෙයි තව අයට තිබිලා තියෙනවා හරි හැබැයි හැබැයි සහෝදරයෝ 7-8 දෙනා ඉන්න පවුල් තිබුණට ගමේ මරණ ආධාර සමිතියකවත් සභාපති ලේකම් භාණ්ඩාගාරික තුනම එක පවුලට දෙන්නේ නැහැ එහෙම දුන්නත් බං ඒ පවුල්වල ලෙවුන් ගන්න නැහැ ඒ කියන්නේ උන් උන් කතා වෙනවා ලොකු අයියේ එපා නේ බං දැන් බලපං අයියේ ඔබ සභාපති පොඩි අයියා ලේකම් මං භාණ්ඩාගාරිකත් උනහම මේක හරි නෑනේ බං ඈ ගමේ උන් හිතයි අපි එන මල පෙරේත කුණු පෙරේත පවුලක් කියලා ලැජ්ජයිනේ බං එපා අපි අඳුරන එකෙක් දාගමු දාලා බැලන්ස් පස්සේ බැලන්ස් එකක් දාගමු එහෙම මොකක් හරි දහම් ගැටයක් හරි දානවා මුන් එහෙම නෑ සේරම ගන්නවා හම්බෙන හම්බෙනෙක් ගන්නවා අරන් තියා ගන්නවා අනික අනික දැන් මෙහාත් එකක් තියෙනවනේ අපේ පවුල් වලත් ඉන්නවා මෝඩ වැඩ කරන උන් මෝඩකම කියන්නේ ඉතින් දෙදේ කියන්නේ මිනිසුන්ට මේ උපදිනකොට උරුම වෙන දේවල් ඉතින් සමහරු මෝඩයි කරන්න දෙයක් නෑ අපේ පවුල් වලත් ඉන්නේ මෝඩයෝ හැබැයි හැම පවුලකම එකෙක් හරි ඉන්නවනේ බං අර මෝඩයට පොඩ්ඩක් කියලා දෙන්න පුළුවන් එකේ. ඒ කියන්නේ ඔය වැඩේ කරන්න එපා. ඈ තාත්තේ තාත්තා වුණාට තාත්තා ඔය කරන්න යන වැඩේ ගොං. ඕක කරන්න එපා කියලා කියන්න පුතෙක් හරි ඉන්නවනේ හැම ගෙදරකම හැම පවුලකම. මේ පවුලේ හැම එකෙක්වත් නැහැ. එකෙක්වත් නැහැ. එකෙකුට මොලේ නැහැ. ඒ කියන්නේ හැම එකම Tamanට හිතෙන හිතන හරක් වැඩේ කරනවා. එකෙනේ එකෙකුට ක්‍රිකට් ගහන්න දිනුනම ඌ ක්‍රිකට් ගහනවා රගර් ගහන්න දිනුනම රගර් ගහනවා ගිනි තියන්න දිනුනම ගිනි තියනවා මිනි මරන්න දිනුනම මිනි මරනවා බඩු ගහන්න දිනුනම බඩු ගහනවා එක්කෙනෙකුට භක්ති ගීත කියන්න දිනුනම මෙත් මල් පිබි දේවා සිත් මෙත් මල් පිබි දේවා මෙත් මල් පිබි දේවා සිත් වල මෙත් මල් පිබි දේවා ඒ කියන්නේ බම් නිකමට නිකමට කල්පනා කරපන් ඒ පවුලේ එකෙක් හිටියේ නැහනේ ඒ ගෑණිට කියන්නේ මේ වැඩේ කරන්න එපා කියලා. එකෙක් ඉඳලා නැහනේ බං ඒක කියන්න මං කියන්නේ මහින්ද රාජපක්ෂව පැත්තක තියන්නකෝ. අගමැති තමයි, ජාතියේ පියා තමයි, ඇල්ෆා මේල් තමයි, සිංහයා තමයි. ඒත් ගෙදර ගෑණිට බය ඇතිනේ. අපි එයාව පැත්තකින් තියමු. පවුලේ වෙන එකේ දරුවෙක් හිටියේ නැද්ද අඩු ගානේ. අම්මේ අම්මට හැමෙන්න නැතුව ගෙදෙට්ට වෙලා ඉන්නකෝ අපිට ලැජ්ජයි පාරේ බහලා යන්න කියලා කියන්නේ එකෙක් නැහැ. එකෙක් නෑ උන්ගේ බොලේ වැඩ කරන්නේ හොරකම් කරන්නයි ගසා කණ්ඩායි මිනිසුන්ව කඩේ යවන්නයි විතරයි වෙන කිසිම දෙයක් නෑ මචං ඔය ඔතන අත උස්සගෙන ෆෝන් එකෙන් රෙකෝඩ් කරන් ඉන්න කෙනාට මෙහා පැත්තේ ඉන්නේ කවුද එයාගේ මූණ බඩ ආ ගෝට නෙවෙයිනේ නෑ දාර අන්තිමට කතාව ඇහුවා මං හිතුවා කන්ෆියුස් වෙලා මේ ගෝට ගෝ හෝම් කියලා බෝඩ් එකකින් මූණ වහගෙන මේකේ හෙට මෙහෙට ඇවිදිනවද දන්නේ නැහැ. ඒ වරේම කන්ෆියුස් වෙලා ඉන්නේ. ඒ කියන්නේ කන්ෆියුස් කියන්නේ මචං. දැන් එදා අර අමාත්‍ය මණ්ඩලයේ අමතලා කරපු කතාවේදී කියනවා මේ තරුණයන්ගේ අරගලය හරි නිර්මාණශීලීලු. ඒ කියන්නේ පොර හිතන් ඉන්නේ මේ නිර්මාණශීලීම අරගලය තෝරන රියැලිටි ෂෝ එකක් කියලා මේක. එයා එයාට ඉඳන් බලලා කියනවා අර හරි ෂෝක් තරුණයන්ගේ එයාලගේ අරගලය ඒක හරි ෂෝක් හරි සන්තෝෂ ඒක හරිම නිර්මාණශීලී මේ තව තියෙනව නේද තැන් තැන් වල අරගල කෝ බලන්න මේ රඹුක්කන එක අයියෝ කිසිම නිර්මාණශීලීත්වයක් නැහැනේ කවුද මේ ඕගනයිස් කරන්නේ ඒකට වෙඩි තියලා දාන්න ඊට පස්සේ කියනවා ඊට පස්සේ නියම එක කිව්වේ මේක තමයි නියමයක ඓතිහාසික කියමනක්. පොර ඊට පස්සේ කියනවා ඇත්තටම තරුණයෝ මේ විදිහට පාරට ඇවිල්ලා අරගල කරනකොට ඒක රටේ අනාගතය ගැන සුබ ලකුණක්. මූට දෝතුද බං? ඒ කියන්නේ මේ රටේ මිනිස්සුන්ට කණ්ඩ නැහැ, බොණ්ඩ නැහැ, රීලා පුක හොද ගන්න සබන් කෑල්ල නැහැ, කිරිපිටි ටික නැහැ, පාන් නැහැ, හාල් නැහැ, තෙල් නැහැ, ගෑස් නැහැ, කරන්ට් නැහැ. මේ සේරම නැති හින්දා මිනිස්සු පාරට බහලා ඉන්නේ. දැන් මොකද්ද ඒකේ අනාගතය ගැන පේන සුබ ලකුණ?
මෙච්චර කැලවලා පුකෙන් යනකම මූට අනාගතේ ගැන සුබ ලකුණු පේනවා. ඒ කියන්නේ කොයිතරම් වයර් මාරුවක් වෙලා තියෙනවද කියලා හිතපන්. අනිත් එක මේ මිනිස්සු පාරට බහලා කියන්නේ go home goටා කියලා. ඒ කියන්නේ ඌට ගෙදර යන්න කියලා කියන්නේ. ඌට ගෙදර යන්න කිව්වම ඌට අනාගතේ සුබ ලකුණු පේනවලු. සුබ ලකුණු නෙවෙයි හරිනම් පේන්නෝනේ සොහොන් ලකුණු. හරිනම් පේන්නෝනේ සොහොන් ලකුණු. දැන් ඕක මෙහෙමයි. මිනිහා කන්ෆියුස් කියන්නේ මේ ඒක මේකට මිනිස්සුත් වගේ කියන්න ඕනේ ඈ. දැන් අපේ ජනාධිපතිතුමා කන්ෆියුස් වෙලා ඉන්නකොට මිනිස්සුත් වගේ කියන්න ඕනේ. ඔව්. දැන් බලන්න. දැන් මේ වෙලාවේ මිනිස්සු පාර්ට් බහලා අරගල කරනවා. හිතන්න මේ වෙලාවේ එයා මේක තේරුම් ගන්නවත් කොහොමද කියලා. එයා කොහොමද තේරුම් ගන්න කියලා බලන්න. එයාට කවුරු හරි කියලා දුන්නොත් අරින්න තේරෙන්න විදියක් නැහනේ. මේ මොලේ නැහනේ. ඉතින් කායෙන් හරි අහනවා. දැන් මම මේ කියන්න හදන මේ ඩයලොග් එක මේ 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 දෙබස මතක තියාගන්න මේක කිංග්ස්ලි සහ කිංග්සිලි අතර දෙබසක්. කිංග්ස්ලිව දන්නවනේ නේ කිංග්ස්ලි රත්නායක කිංග්ස්ලි සහ කිංග්සිලි අතර දෙබස. මිනිස්සු පාරේ උද්ඝෝෂණ කරනවා කිංග්සිලි අහනවා මේ ඒ මේ අර මේ මිනිස්සු සේරම පාරට බහගෙන මොනවද කිංග්ස්ලි කියන්නේ? මේ කියන්නේ නම් මේ සර් මේ ගෝ හෝම් කියලා තමයි කියන්නේ. ආ හා හා හා. ඒ කියන්නේ? ඒ කියන්නේ මේ ගෙදර යන්න කියලා තමයි සර් කියන්නේ. ආ ගෙදර යන්න කියලාද කියන්නේ? කාටද? මේ සර්ට තමයි ගෙදර යන්න කියලා කියන්නේ. බට මිනිස්සු මට ගෙදර යන්න කියලාද කියන්නේ? හරි හරි අපි යම් කිංග්ස්ලි ලෑස්ති කරගන්න මේ සුදේ ඔය ෆයිල් ටික ගන්න කිංග්ස්ලි අපි යම් කියලා ලෑස්ති වෙනකොට ඔන්න මිනිස්සු කට්ටිය පාර යනවා we won't go ta කිය කී. ඒ පාර පොර අහනවා මේ. අර අර කට්ටිය මොනවද කිංග්ස්ලි අර කියන්නේ අර 30ක් විතර අතන ඉඳගෙන මොනවද කියන්නේ? කියලා කොහොමද කිංග්ස්ලි කියනවා ඒ සර් මේ එයාලට ඕනි කියලා කියන්නේ. ආ මොනවද යාලට ඕනි කියන්නේ? සර්ව සර්ව ඕනි කියලා කියන්නේ. ආ ඇත්තද? එහෙනම් ඉතින් අපි යන්න ඕනේ නෑනේ. අපි යමු. සුදේ ඔය ෆයිල් ටික තියන්න. මචං බොරව කන්ෆියුස් කරන්න එපා. අනේ ජනතාව ප්ලීස් ඕගොල්ලෝ කතා වෙලා එකක් කියන්න. යන්නද ඉන්නද? මොකක් හරි එකක් කියන්න කතා වෙලා. තේරෙන්නේ නැහැ බං කිව්වට. දැන් ඊයේ පෙරේද දවසක පක්ෂ නායක රැස්වීමෙදි කිව්වලුනේ පක්ෂ නායකයන්ගෙන් අහවලු යන්නද ඉන්නද කියලා. ඒ කියන්නේ මෙච්චර මේ රටක් මේකතු වෙලා යන්න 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 කියනවා. එයා යන්නද ඉන්නද කියලා හොයාගන්න බැරුව ඉන්නවා. හැබැයි හැබැයි මේ යන විදියට හෙට අනිද්දා දවසක ගෝඨාභය රාජපක්ෂ කියන්න ඉඩ තියෙනවා මම ජනාධිපති කමෙන් ඉල්ලා අස්වෙනවා කියලා. එයාට ඒක කියන්න වෙනවා. හරි එයාට කියන්න වෙනවා. ළඟදිම දවසක එයා එහෙම කියන්න ඉඩ තියෙනවා මම ඉල්ලා අස්වෙනවා කියලා. මචං ඉල්ලා අස්වෙනවා කියලා කියපු ගමන් ගෝඨා ගෝගම පුපුරන්න රතින් අදාලා කිරිබත් කාලා අරගලය දින්න කියලා ගෙදර යන්න එහෙම ලෑස්ති වෙන්න එපා. තව සුමානයක්වත් මෙතන අල්ලන් ඉඳලා බලපන්. දන්නවනේ මුගේ ගැසට් රිවර්ස් කිරිල්ල රිවර්ස් නන්දේ කියන්නේ නිකන් නෙවෙයි. රිවස් නන්ද කියන්නේ නිකන් නෙවෙයි. අපි මෙහෙ කිරිබත් කාලා රතිඤ්ඤා පත්තු කරලා ගෙදර ගිහිල්ලා නිවුස් බලනකොට නෑ එක්ක මං ඉන්න කියලා කල්පනා කරලා කියන්න ඉඩ තියෙනවා ඈ. ඒ අන්තිම කොනට යනකම් අල්ලන් ඉන්න ඕනේ හින්දා. හරි දැන් දැන් සමහරු කතා වෙනවා මේ විධායක ජනාධිපති ධූරයම අහෝසි කරන්න ඕනේ කියලා. يعني ගෝඨාව ගෙදර යවලා විතරක් හරියන්නේ නෑ විධායක ජනාධිපති ධූරය අහෝසි කරන්න කියලා නේ. එහෙම කතා වෙනවනේ. යකෝ මේ ඉන්නේ විධායක ජනාධිපති ධූරය අහෝසි කරපු මිනිහා. පොඩ්ඩ වටපිට බලපන් ගෝඨාභය රාජපක්ෂ විධායක ජනාධිපතිට මේ අහෝසි කරලා තියෙන්නේ. උඹලට මතකද ඉස්සර ලංකාවේ ජනාධිපතිට තිබුණනේ බා මාර ගරුත්වයක්. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අතිගරු ජනාධිපති දුරන්දර අහවල් අහවලා කියලා ඉස්සර කිව්වේ. දැන් කියන්නේ අතිගරු ජනාධිපතිතුමනි කියලා. ඒ කියන්නේ ගරුත්වය ලෙෆ්ට් ගරුත්වය ලෙෆ්ට් කියලා කියන්නේ ඒ තනතුර අහෝසි ඒ තනතුර කුජීතයි ඒ තනතුර ඉවරයි. දැන් ඉස්සර හිටපු ජනාධිපතිවරුන්ට මුදුම බලයක් තිබුණානේ.
ඒකට ජයාර් ජයවර්ධන කිව්වේ ගෑණියෙක් මිනිහෙක් කරන්නයි මිනිහෙක් ගෑණියෙක් කරන්නයි විතරයි බැරි කියලා. මූට අවුරුදු දෙකම ආරතිසි පුළුවන් වෙච්ච එකක් කියපම් බලන්න. ගහන ගහන ගැසට් එක රිවර්ස් කරනවා. එක කාලයක් ඇවිල්ලා බයිකාබනික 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 කිව්වා දැන් රසායනික රසායනික කියනවා. කරන කරන වැඩේ හිතන හිතන වැඩේ කියන කියන වැඩේ කරගන්න බෑ. වැඩ කරන්න බෑ කියන්නේ ඒ තනතුර අහෝසි. ඉස්සර ජනාධිපතිව කොච්චර ගණන් ගන්නවදනේ. දැන් අප්‍රේල් පළවෙනිද රෑ 12 ඉඳන් අප්‍රේල් 4 වෙනිද උදේ 4 වෙනකන් ඇඳිරි නීතිය දැම්මනේ ජනාධිපතිතුමා. ඒ ඇඳිරි නීතිය දාපුලේ උඹලා කොහෙද හිටියේ? පාරේනේ. ඉස්සර ඇඳිරි නීතිය දැම්මම අපි කඩේටවත් යන්නේ නැහැ වෙඩිතියයි කියලා බයට. හැබැයි ඇඳිරි නීතිය දැම්මම උඹලා හිටියේ පාරේ. ගෙදර හිටියේ කවුද? ඌ විතරයි. ඌ දාපු ඇඳිරි නීතිය කඩ කරලා ඌටම එළියට එන්න බෑනේ. ඌ විතරයි ගෙදරට ලැහිටි. ඒ කියන්නේ කවුරුත් ගණන් ගන්නෑ. ගණන් ගන්නෑ කියන්නේ විධායක ජනාධිපති ධූරය අහෝසි. හරියට බැලුවොත් ගෝඨාභය රාජපක්ෂ කියන්නේ දැන් ලංකාවේ ජනාධිපති නෙවෙයි ඌ ලංකාවේ අහෝසිපති. මෙච්චරත් අහෝසි වුණාට පස්සේ ඔය ලබ්බේ තව එල්ලිලා ඉඳලා වැඩක් නෑ මිනිස්සයෝ. ඕකෙන් බහලා යනවා ගෙදර. ගෝ හෝ